ආයුබෝවන් අපේ ගෙදරත් එක්ක එකතු වෙන ඔයාව සාදරයෙන් පිළිගන්නවා අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පෙන්ෂුයින් රහස් අනුගමනය කරලා කෝටිපතියෙක් වෙන්න නම් අපි කරන්න ඕන දේවල් මොනවද කියලා මේවා අනුගමනය කරන අය නම් කියන්නේ එයාට මේවා වලින් ගොඩාක් ප්‍රයෝජනයක් තියෙනවා කියලා ඔයත් මේ කියන ඒවා දෙක තුනක් කරලා බලලා ප්‍රතිඵල හරිනවද කියලා බලලා පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා මේක කොච්චර බලවත්ද කියලා ඔයා දන්නවද චීන ජාතිකයින් ඔවුන්ගේ දියුණුව සඳහා භාවිතා කරන ඇතැම් ක්‍රියාකාරකම් මේ නමින් හඳුන්වනවා අද චීනයේ කොතරම් දියුණුද කියලා අමුතුවෙන් කියන්න ඕන නැහෙනි අපි මේක ණයගන්නේ චීනෙන් පෙන්චුයින් වලින් මුලින්ම කියලා දුන්න දේ තමයි Tamange gedara pirisudu karaganna eka. මොකද අපිරිසුදු නිවාසයක් කවදාවත් දියුණු වෙන්නේ නැහැ. වාසනාව වෙන්නේත් නැහැ. සේරටම කලින් gedara කැලි කසල සහ කුණු කන්දල් ඉවත් කරගන්න ඕනේ. මේ දේවල් තියෙන නිසා ඒ ගෙවල් වල ඉන්න අය එක තැන පල් වෙනවා. භාණ්ඩ අඩු ලට්ට ලොට්ට නැති gedarakata වාසනාව එනවා ගොඩාක් වැඩි මේක මනෝවිද්‍යාත්මක සත්‍යතාවයක්ද තියෙනවා අඳුරු gedar අවාසනාවන්ත ලක්ෂණයක් දොර ජනෙල් ඇරලා ආලෝකයේ සහ වාතාශ්‍රය හොඳින් නිවසට ඇතුළු වෙන්න ඉඩ හරින්න එතකොට gedar තියෙන අවාසනාව නැති වෙලා යනවා වතුර හෝ වතුර සම්බන්ධ පින්තූර මගින් gedarට ශක්තිය ගලාගෙන එනවා එවිට රැකියාව දියුණු වෙනවා දියලිවල පින්තූර සාලේ තැබීම වාසනාව කෙනේන ලකුණක් ඒ වගේම ගෙවත්තේ වතුර නාස්ති වෙන ආකාරයේ කාන්දු වෙන කරාම ආදිය තැබීම ගෙදරට අවාසනාව ගෙන දෙනවා ඒ වගේම ගෙදර වතුර බටවලින් වතුර කාන්දු වෙනවද එනම් ඉතින් සල්ලි ඉතුරු කරන්න බෑ මොකද ජලය සහ මුදල් අතර සම්බන්ධයක් තියෙනවා සීරටම කලින් ඒ වතුර කාන්දු වෙන ජල නල පිරිසකර කරගන්න ඒ වගේම ළමයින්ට වතුර නාස්ති කරන්නත් ඊට දෙන්න එපා නිවසේ මාළු ටැංකියක් තැබීම මතින් වාසනාව ඇති වෙනවා කියලා ෆෙන්චුයින් වල කියවෙනවා ක්‍රියාශීලී නිරෝගී වර්ණවත් මසුන් සහිත මාළු ටැංකියක් සාලේ තැබීම සහ එය පිරිසුදුව තබා ගැනීම මගින් නිවසියන්ට වාසනාව ගෙන එනවා නිවසේ සමාජිකයින්ගේ ගණනට සමාන මසුන් ගණනක් එකතු කරන්නට සැලකිලිමත් වන්න ඒ වගේම මාළුවෙක් මිය ගියොත් තවත් අලුත් මාළුවෙක් එකතු කරන්න මාළු ටැංකියවල බුබුලු දමමින් ඔක්සිජන් බට සම්බන්ධ කරන්න එය ගෙදරට ධනය ගලා එම පෙන්නුම් කරනවා ඒ වගේම ඔයා යම් කිසි කාර්යාලයක වැඩ කරනවා නම් රැකියාවේ දියුණුව සඳහාද ෆෙන්චුයින් යොදා ගන්න පුළුවන් රැකියා ස්ථානයේදී ඔයා වාඩි වෙන්න ඕනේ දොරට මුහුණලා ඒ කියන්නේ ඔබ ඉන්න කාමරයට හෝ ශාලාවට කවුරුන් හෝ එන විට ඒ බව ඔබට පේන්න ඕනේ ඔබ ඉන්නේ දොරට පිටුපස හරවා නම් රැකියා ස්ථානයේදී ඔයාගේ වාසනාව තිරින්දී යනවා ඒ වගේම ඔයා එහෙම ඉන්නව නම් රැවටීම් වලට ලක් වෙන්නත් පුළුවන් ඒ වගේම ඔයාගේ උසස් වීම් නොලැබී යන්නත් පුළුවන් ඒ වගේම ඔයා වැඩ කරන මේසය තුල භාණ්ඩ හැකි තාක් අඩුවෙන් තබා ගන්න. මොකද බඩු භාණ්ඩ වැඩි වෙනවා කියන්නේ ඔයාගේ වාසනාව අඩු වෙනවා කියන එක. ගැට්ට කැඩී ගිය පළුතු ඌ කෝප්ප කැඩුණු පිඟන් වලින් ආහාර ගන්න සුදුසු නැහැ. චීන වැසියන් කිසිදු විටක පිඟානේ කුඩා පළුද්දක් තිබුණත් කතරම් බඩගිනි වුණත් ආහාර ගන්නෙ නැහැ. ඒක ෆෙන්චුයින් රහසක්. ඒ වගේම පතොක් වර්ගයේ ශාක හෝ කටු සහිත ශාක නිදන කාමර හෝ කාර්යාල තුල තබා ගන්න එපා. මෙවැනි කටු සහිත ශාක වලින් අවාසනාව ළඟා කරන බවක් කාලයක් තිස්සේ අවාසනාව එක්ප්‍රෙස් කරමින් පවතින බවක් විශ්වාස කරනවා. ඒ වගේම ආහාර වේලක අවසාන කොටස ආහාරයට ගන්න එපා. අවසාන කොටස ආහාරයට ගැනීම දිලිඳු ක්‍රමට අයත් ශක්තියින් ඇති කරනවා. ඒ වගේම ඔබව තනිකඩ කිරීමටත් බලපානවා. කොසු හෝ අනිකුත් පිරිසුදු කරන උපකරණ නොපෙනෙන පරිදි සංගවා තබන්න. මෙසේ පිරිසුදු කරන උපකරණ එහෙම තිබීම හෝ කෑම කාමරය තුල පිටතට පෙනෙන පරිදි තිබීම ඉතාමත් අශෝභනයි. එය ආහාර වලින් හිඟපාඩු ඇති කිරීමේ අහිතකර ශක්තියින් ඇත්තක් බවට පැරණි චීන වැසියන් විශ්වාස කරනවා. ගෙවත්තේ පිටුපසට හෝ වම් කෙළවරට වන්නට සුළන් පෙත්තක් සවි කිරීම මගින් නිවසියන්ට ධනය ආකර්ෂණය වන බව ෆෙන්චුයින් වල සඳහන් වෙනවා. අන්නාසි කියන පළතුරු වාසනාව විහිදෙන පළතුරක් ලෙස සැලකෙනවා. මේ නිසා ඇත්ත අන්නාසි ගෙඩියක් එමත් නැත්නම් ප්ලාස්ටික් වලින් හදපු එකක් හෝ ගෙදර මේසයක් උඩ තැබීම වාසනාවන්තයි. අන්නාසි තිබෙන රූප බිත්තිය එල්ලීමත් හොඳයි. මේ මගින් මුදල් වාසනාව වැඩි කරනවා. මේ ස්මල් පෝච්චි ගෙවත්තේ තබා ගන්න එපා. ඒවයි සරුපල හිටවන්නට හෝ ඒවා අනිත් පැත්ත හරවා වත්තේ අයිනකට වන්නට තබන්නට ඕනි. හිස් භාජන වලින් මුදල් හානි වීම පෙන්වනවා. අවාසනාව ගෙන එනවා. ඉහත සඳහන් කළ මේ දේවල් අනුගමනය කරලා ඔබේ නිවසටත් වාසනාව කැඳගෙන එන්න කියලා අපි ආරාධනා කරන ගමන් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන්
අදට ඔබෙන් සමු ගන්නවා. තාමත් අපේ ගෙදර YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. අලුත් video එකකින් මුණ ගැහෙන්න ඔබට සුබ දවසක්.